ඉතින් අපි යමු ඔයාගේ අඳුරු වෙච්ච තොල් රෝස පාට කරන ලිප් සීරම් එක හදන්නේ කොහොමද කියලා බලන්න. රතු වල ගෙඩි භාගයක් අරගෙන ග්‍රේඩ් කරගන්න. මේ තියෙන මම ග්‍රේඩ් කරපු රතු වල ගෙඩි භාගය. දැන් බ්ලෙන්ඩර් කප් එක අරගෙන ග්‍රේඩ් කරපු රතු වල ටික එකට එකතු කරගන්න. දැන් බ්ලෙන්ඩ් වෙන වතුර ටිකක් එකතු කරලා හොඳට බ්ලෙන්ඩ් කරන්න. බ්ලෙන්ඩ් කරාට පස්සේ මෙන්න මේ වගේ තමයි ඔයාලට තියෙන්නේ පේනවනේ. දැන් මේක පෙරණයක් ආධාරයෙන් රතු වල යුෂය වෙන් කරගන්න ඕනේ. ලිපේ තියෙන භාජනයක් අරගෙන ඔයා දැන් රතු වල යුෂය එකට එකතු කරගන්න. මේක ලිපෙන් තියලා ඉවර වෙලා ඔයා පොඩි වැඩක් කරගන්න ඕනේ. භාජනයකට කෝන්ෆ්ලවර් මේස හැඳි එකක් එකතු කරන්න. ඒකට වතුර ටිකක් දාලා හොඳට කෝන්ෆ්ලවර් ටික දිය කරගන්න. දැන් අපේ රතු වල මිශ්‍රණය තියෙන්නේ ඒක ලාවට රත් වෙනකොට ඔයාට පුළුවන් මේ දිය කරපු කෝන්ෆ්ලවර් මිශ්‍රණය එකතු කරගන්න. විනාඩි 5ක් විතර යනකොට මිශ්‍රණය මෙන්න මේ වගේ වතුර ගතිය අඩු වෙලා ටිකක් අර තික් වෙන්න ගන්නවා. අපි කෝන්ෆ්ලවර් එකතු කරපු නිසා කෝන්ෆ්ලවර් නැත්තම් ඒත් ප්‍රශ්නයක් නැහැ. මේක කොහොමත් පොඩ්ඩක් අර වතුර ඉවත් වුණා පොඩ්ඩක් ඝන ගතියක් එනවා. කොහොමත් අපි මේකට කෝන්ෆ්ලවර් එකතු කරේ නැත්තත් පොඩි තික් එකක් එනවා. ඒ කියන්නේ වතුර ගතිය අඩු වෙනවා මේ මිශ්‍රණේ. දැන් ඉතින් ඔයාට පුළුවන් ලිප නිවල ඉවර වෙලා මේක නිමනකන් තියන්න. නිමුණට පස්සේ මෙන්න මේ වගේ තමයි මම පෙන්නන්නේ. මෙන්න මේ කන්සිස්ටන්සි එක තමයි හරියන්නේ. ඒ කියන්නේ තික් වෙන්න ඕන ටිකක්. ගොඩක් වතුර ගතිය නැහැ. ඉතින් දැන් මේ මිශ්‍රණය ඔයා හදන ඔයාගේ ලිප් සීරම් එක දාන භාජනයට දාගන්න පුළුවන්. රතු වල වලින් ඔයාගේ අඳුරු තොල් ඉක්මනින්ම ලස්සන රෝස පාටක් කරන්න උදව් වෙනවා. දැන් ඉතින් ඔයා හොඳට මේ මිශ්‍රණය දාලා ඉවර වෙලා විටමින් E කැප්සියුල් එකක තියෙන තෙල් ටිකත් එකතු කරගන්න ඕනේ. විටමින් E මේකට එකතු කරාම ඔයාගේ තොල් වේලන එක නැති කරලා පෝෂණයක් ලබා දෙනවා. අන්න ඒ නිසා ඔන්න පිරිපුන් ලස්සන තොල් සංගලක් ඔයාට ලබා ගන්න පුළුවන් වෙනවා. දැන් ලිප් සීරම් එක හදලා ඉවරයි. දැන් අපි යමු මේක කොහොමද අපි ඇප්ලයි කරගන්නේ කියලා බලන්න. දැන් මේ විදිහට ඔයා ලිප් සීරම් එක හොඳට ලිප්ස් වල ගාරි ඉවර වෙලා පොඩ්ඩක් මසාජ් කරන්න මෙන්න මේ විදිහට. මම කරලා පෙන්නන විදිහට ලිප්ස් වලින් මේක මසාජ් කරන්න. මේක දවසට දෙපාරක් කරන්න. සතියක් විතර යනකොට ඔයාට ගොඩාක් හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. එක එක හේතු නිසා අපේ ලිප්ස් මේ විදිහට කළු වෙන්න, ඩාර්ක් වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒ නිසා ඔන්න මේ මම අද දැන් කියලා දුන්න ලිප් සීරම් එක ස්වභාවික විදිහටම ඔයාගේ ලිප්ස් වල ලස්සන රෝස පාට ගන්න උදව් වෙනවා. කියනවට නෙමෙයි. ඔයගොල්ලෝ try කරලා බලන්න හරිම ලේසියි හදාගන්න. හැමදාම ආතරයේ ලිංගිකකමින් මාත් සමග රැඳී සිටින්න. බොහොම ස්තුතියි.